හර්ෂි අවුරුදු 9න් ෂූට් එකකට ගිහින් තියෙනවා. දැන් ඔයා සහ සත්තු අතර මං හිතන්නේ මාර බැඳීමක් නේ තියෙන්නේ. අපි ප්‍රෝග්‍රෑම්ස් වල කතා කරලා තියෙනවනේ. හදිස්සියේ විදුලි කාන්දු වෙනවා නම් ෂුවර්. වයර් ACL FireGuard නම් ගිනි පැතිරෙන්නේ නෑ ෂුවර්. ACL FireGuard නම් ගිනි පැතිරෙන්නෙම නෑ. මේ කතාව නම් මං කියලා නෑ. අවුරුදු 9කදී ඔයා ෂූට් එකකට ගිහින් තියෙනවා. 90කදී නෙමෙයි 9කදී. ඒ අවුරුදු 9 ගිය ෂූට් එකේදී ඔයාට තිබිලා තියෙන අලියෙක් එක්ක. ඊට පස්සේ අලියව ගොඩක් මතක් වුණා නේ. අලියව ගොඩක් සමීප කරලා තියෙනවා ඔයත් එක්ක. අලි පැටියෙක්ද හිටියේ? සාමාන්‍ය. සාමාන්‍ය පැටියෙක් තමයි, අර ගොඩක් ලොකුත් නෑ. අන්තිමට එයා දුන්නේ නෑ නේද ඔයාව ෂූට් එකට ගෙනියන්න? මතකද? ඔව් නේ. අන්තිමේදී එයා යනකොට ආයෙ මං එයාට කතා කරාම දැන් ඇත් ගොව්වා එයාව එක්කන් යනවා පාරත් පැනලා ඇලට එයාව එක් නාන්න. Thanks. ඇයි? මට අලුත් ලෝකයක් පෙන්නුවට. Golden Green Plantation. ඒ යද්දිත් මම නම කියලා කෑ ගැහුවට පස්සේ අර ඇත් ගොව්වත් දාලා ආයෙ හැරිලා එන්න හැදුවා. එච්චරකට එයා ඒ කියන්නේ ෂූටින් වලට කලින් නිකන් ටයිම් එක දුන්නා ටිකක් ඉන්න එහෙම කියලා. එයා අර හොඬ වැලෙන් මාව බඩ අස්සට දාගෙන දැන් නෑ එයා මං හිතන්නේ අර කලින් ආත්මෙක ඉඳලා නිකන් අර මාව දන්නවා වගේ ඒක වුණා ඉතින්. ඒ කියන්නේ එක වෙලාවක ඔයාව ගන්න හැදුවම එයා හොඬ වැලෙන් අරන් අනිත් පැත්ත හරවලා ඔයාව වැදිලා තියෙන මොකක් හරි එක්කනේ. ගහක අයියේ මම මෙහෙම ගහට හේත්තු වෙලා ඉද්දි එයා අර මෙහෙම ආව කෙලින්ම ළඟටම. මං බය වෙලා දිව්ව කෑ ගහගෙන මට මතකයි එයත් නැට්ට ඔස්සේන කෑ ගහගෙන ආවා, කැමරා උස්සගෙන දිව්වා ඊට පස්සේ කට්ටිය.